හැමෝම හොයන පොලිටිකල් පන්තිය දැන් ලංකාවටම ඔන්ලයින් ඔස්සේ දේශපාලන විද්‍යාව ප්‍රභාත් ප්‍රේමරත්න 2024 උසස් පෙළ නව පන්ති අරඹයි. සහස්ත්‍රා කොට්ටාව වින්ස් රාවතාවත්ත යසස්මී වල්පොල අංගොඩ ඔන්ලයින් ලංකාවටම අසම සම ඉගෙන්වීම් රටාව සහ කිසිවෙකුට සමකලු නොහැකි දිවයිනේ අංක 1 පොලිටිකල් පන්තිය ප්‍රභාත් ප්‍රේමරත්න ලියාපදිංචි වීම සඳහා ඔබේ නම පාසල 076 2138 472 අංකයට අදම WhatsApp කරන්න. රැල්ලට නොයන පොලිටික්ස් බලන්න මුළු ලංකාවම සූදානමින් ඉන්න. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කේස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ඒ link එකෙන් ගිහලා join වෙන්න. ඉතින් ගොඩක් කට්ටිය නත්තලට GB 50ක් data දෙනවා කියලා message එකක් හැම තැනම share කරනවා. මේක ඇත්තද කියලා වගේම අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ WhatsApp වලට අලුතින්ම ආව අප්ඩේට් කීපයක් සහ WhatsApp tricks කීපයක් ගැන. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනි Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා WhatsApp කියලා search කරගෙන මෙන්න මෙතනින් ඔයාලගේ update කියලා තිබ්බොත් WhatsApp app එක ඉස්සෙල්ලාම update කරගෙන ඉන්න. එහෙම අප්ඩේට් කරගෙන මෙන්න මේ විදිහට ඔයාලා මේ WhatsApp app එක ඕපන් කරගන්න. මේ විදිහට WhatsApp app එක ඕපන් කරගත්තට පස්සේ මුලින්ම මම කියන්න යන්නේ මේ වෙද්දිත් හැමතැනම share වෙන GB 50ක් ලබා ගන්න පුළුවන් කියන message එක ගැන. මේ වෙද්දිත් ඔයාට ඒක මොනම social media එකකින් හරි ලැබිලා ඇති. මටත් මේක ගොඩ දෙනෙක් WhatsApp හරහා share කරලා තිබුණා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මේ වගේ දේවල් වලට රැවටෙන්න එපා කියලා. මොකද මොනම ආයතනයකින්වත් මේ විදිහට හැමෝටම ලොකු GB ප්‍රමාණයක් ලබා දෙන්නේ නැහැ. ඒ වගේම තමයි මෙයාලගේ මොකක් හරි පටු අරමුණකට තමයි මේ විදිහට අපිටම කියලා මේව ෂෙයා කරගන්න හදන්නේ. ඒ හින්දා ඔයාලගේ ෆෝන් එකේ මොකක් හරි සර්විස් එකක් ඇක්ටිව් වෙලා දවස ගානේ සල්ලි කැපෙන්නත් මේ වගේ ස්කෑම් වලට අහු වෙන එකෙන් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් ආවොත් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ මැසේජ් එක ඩිලීට් කරලා දාන එක. මොකද මේවෙන් කිසිම ප්‍රයෝජනයක් නැති නිසා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ WhatsApp වලට අලුතින්ම ආව ෆීචර් එකක් ගැන. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට කාගේ හරි chat එකක් ඕපන් කරගන්නවා. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මටත් මෙන්න මේ විදිහට මැසේජ් එකක් එවලා තියෙනවා. මමත් මේකෙන් මැසේජ් එයාට send කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා මෙන්න මේ විදිහට මැසේජ් එකක් delete කරාට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් delete කරාට පස්සේ ඒ මැසේජ් එක අපිට ආපහු ගන්න බෑ. හැබැයි අලුත් ෆීචර් එකකින් ඔයාලට මෙන්න මේ වගේ එකක් දීලා තියෙනවා. ඔයාලා මෙන්න මේ විදිහට යවපු මැසේජ් එකක් මෙන්න මෙහෙම ටච් කරගෙනම ඉන්න. එහෙම ටච් කරගෙනම හිටියට පස්සේ මෙතන තියෙන මෙන්න මේ delete icon එක උඩත් එකපාරක් දෙන්න. එතන තියෙන delete icon එක දුන්නාට පස්සේ cancel, delete for me, delete for everyone කියලා මෙන්න මේ වගේ තුනක් ඇවිත් තියෙනවා. මෙන්න මේ delete for everyone කියන එක දුන්නොත් නම් ඔයාලට මේ මැසේජ් එක ආපහු ගන්න බෑ. ඒ කියන්නේ ඒ වෙලාවෙම ආපහු ගන්න බෑ. ඒ වගේම මෙතන තියෙනවා මෙන්න මේ වගේ delete for me කියලා එකක්. අන්න ඒක දීපු ගමන්ම ඔයාලා බලන්න මෙතන යටින් වැටෙනවා undo කියලා එකක්. මෙන්න මේ විදිහට මම මේ delete for me කියන එක ටච් කරගන්නවා. ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ආව මෙන්න මේ undo කියන එක දුන්නාට පස්සේ අර අපි delete කරපු message එක ආයෙමත් මෙතනින් මෙන්න මේ විදිහට undo වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒ message එක එතනින් delete වෙන්නේ නැහැ. ඒ වගේම මම ඔයාලට තව පාරක් ඒක කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලා delete for me කියන එක දුන්නාට පස්සේ මේ undo කියන එක ටච් කරගන්න. එතකොට ඔයාලා මේ delete කරන message එක ආපහු ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. තුන්වෙනියට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල් මැනේජර් එකෙන් යන්නේ නැතුව වෙනත් විදිහකට Google එකේ කෝඩ් එකක් ගහලා WhatsApp අපි ආපු ෆොටෝස් ඒ වගේම අපිට ආව ෆොටෝස් ඒ විතරක් නෙවෙයි WhatsApp වීඩියෝස් ස්ටේටස් ඩොකියුමන්ට් වගේ දේවල් බලාගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට මේවා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් ඒක කොහොමද කරන්න කියලා. ඔයාලට බලාගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට WhatsApp app එකෙන් අයින් වෙනවා. එහෙම අයින් වුණාට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Google Chrome app එක ඕපන් කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ Google Chrome app එක ඕපන් කරගන්නවා. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මෙතන තියෙන මෙන්න මේ search bar එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා මේ එහා පැත්තෙන් වැටෙන විදිහට මෙන්න මෙතන ටයිප් කරගන්න. ඔයාට බලාගන්න පුළුවන් මම මෙන්න මෙතන ටයිප් කරගත්තා. ටයිප් කරගත්තට පස්සේ ඔයාලා මේක සර්ච් කරගන්න. මෙන්න මේ විදිහට. එහෙම සර්ච් කරගත්තට පස්සේ මෙහෙම zoom කරලා බලන්න මෙතන ඇති Android කියලා එකක්. ඔයාලා මෙන්න මේ Android කියන කුඩ එකපාරක් දෙන්න. එතන තිබ්බ Android කියන එක දුන්නට පස්සේ මෙතනින් තව ඇවිත් ඇති මෙන්න මේ වගේ media කියලා එකක්. ඔයාලා මෙන්න මේ media කියන එකක් දෙන්න.
එතන තිබ්බ මීඩියා කියන එක දුන්නට පස්සේ මෙතනින් ඇවිත් ඇති මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ වගේ com.whatsapp කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් ආයමත් මෙතනින් WhatsApp කියලා එකක් ඇවිත් තියෙනවා. ඔයාලා ඒක උඩත් මෙන්න මෙහෙම දෙන්න. එතන දුන්නට පස්සේ දැන් ඔයාලට බලාගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ මීඩියා කියලා එකක්. අන්න ඒක උඩත් එකපාරක් මෙහෙම දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන status, wallpaper, ඒ වගේම WhatsApp animated gif, ඒ වගේම ඔයාලට බලාගන්න පුළුවන් WhatsApp audio, document, image හැම එකකම folders මෙන්න මෙතන තියෙනවා. ඔයාට මෙතනින් ස්ටේටස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා සීන් කරපු ස්ටේටස් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ඔයා WhatsApp හරහා යවපු වීඩියෝ, ෆොටෝ වගේ දේවල්, ඔයාට ඒවපු ෆොටෝ වගේ දේවල් උනත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාට බලා ගන්න පුළුවන් මම මෙන්න මෙතන මේ WhatsApp image කියන කොට එකපාරක් ටච් කරගන්නවා. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් තිනවා මෙන්න මගේ private කියලා එකකුයි, මෙන්න මගේ send කියලා folder එකකුයි. ඊට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මගේ image තුනක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට WhatsApp වලින් ආව ෆොටෝස් තමයි මෙන්න මෙතන තියෙන්නේ. මට මෙතනින් ෆොටෝස් තුනයි ඇවිත් තියෙන්නේ. ඔයාලා යවපු ෆොටෝස් බලන්න ඕන නම් මෙන්න මේ send කියන එකෙන් ගිහින් බලන්න. ඔයාගේ යවපු ෆොටෝස් එතන ඇති. ඔයාට බලා ගන්න පුළුවන් මම මෙන්න මෙතනින් එක ෆොටෝ එකක් උඩ ටච් කරගන්නවා. මම මෙන්න මෙතනින් බැක් වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් WhatsApp වලින් යාපු image, ඒ වගේම WhatsApp videos මේ වගේ දේවල් මෙතන මේ තියෙන Google Chrome app එකෙන් බලා ගන්න. හතරවෙනියට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ටිකක් පරණ වුණත් ගොඩක් අය මේ වෙද්දිත් මගෙන් අහන දෙයක් ගැන. ඔයාලා සාමාන්‍යයෙන් ඔයාගේ WhatsApp එකේ ස්ටේටස් එකක් ඩවුන්ලෝඩ් කරගන්න එක එක ඇප්ලිකේෂන් පාවිච්චි කරනවා ඇති. එහෙමත් නැත්නම් ඔයා මොඩ් WhatsApp එකක් පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. මම කලින් කියලා දීලා තියෙනවා මොකොත් ඇප්ලිකේෂන් එකක් නැතුව ඔයාලා කොහොමද WhatsApp ස්ටේටස් එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හැබැයි WhatsApp අලුත් අප්ඩේට් එකකින් ඒක වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මම මේ වීඩියෝ එකේ 3 වෙනිට කියලා දීපු ක්‍රමයෙන් සමහර අයට ස්ටේටස් ඩවුන්ලෝඩ් කරගන්න බැරි වෙන්න පුළුවන්. අන්න එහෙම කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මම මේ දැන් කියලා දෙන විදිහට ඇප්ලිකේෂන් එකක් පාවිච්චි කරන්නේ නැතුව WhatsApp ස්ටේටස් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන WhatsApp app එකෙන් අයින් වෙන්න. එහෙම අයින් වෙලා ඔයාගේ my files කියන එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඔයාගේ මේ internal storage කියන කොට එකපාරක් ටච් කරගන්න එක. ඒක ටච් කරගත්තට පස්සේ උඩින් ඇවිත් ඇති මෙන්න මේගේ ඩොට් තුනක් අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙතනින් එනවා මෙන්න මේගේ setting කියලා එකක්. ඔයාලා මෙන්න මේ setting කියන එකක් දෙන්න. එතන තිබ්බ setting කියන එක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් තියෙනවා මෙන්න මේගේ show hidden system file කියලා එකක්. අන්න ඒ ටික් එක මෙන්න මේගේ off වෙලා තියෙනවා නම් ඔයාලා කරන්න මේ ටික් එක මෙන්න මේ විදිහට දාලා ඉවරලා මේක මේ ටික් එක on කරලා තියාගන්න එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. එහෙම back වුණාට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ Android කියන folder එක උඩ එකපාරක් දෙන්න. ඒක දීලා මෙන්න මේ media කියන එක දෙන්න. එතන තිබ්බ media කියන එක දුන්නාට පස්සේ මේ com WhatsApp කියන එක මෙන්න මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා ආයෙමත් මේ WhatsApp කියන එකම දෙන්න. එතන තියෙන WhatsApp කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් ඇති මෙන්න මේ වගේ media කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් ඇති මෙන්න මේ වගේ status කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි සීන් කරපු WhatsApp status එක මෙතනින් වැටලා තියෙනවා. ඒ කියන්නේ videos photos දෙකම අවුලක් නැහැ. මෙන්න මෙතන වැටලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා සීන් නොකර, ඒ කියන්නේ WhatsApp app එකෙන් ඔයාලා WhatsApp status සීන් නොකලා නම් ඔයාලට මෙතනින් ඒ status එක පෙන්වන්නෙත් නැහැ. ඔයාට මේ WhatsApp status එකක ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි සේව් කරගන්න ඕනි නම් ඒකත් මම දන්නේ නැති අයට කියලා දෙන්නම්. ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඕනි status එක උඩ එකපාරක් ටච් කරගෙනම ඉන්න. ඊට පස්සේ මෙතනින් එනවා මෙන්න මගේ copy කියලා එකක්. අන්න ඒක දෙන්න. එතන තියෙන copy කියන එක දුන්නාට පස්සේ ඔයාලා කැමති folder එකකට ගිහිල්ලා, ඒ කියන්නේ file manager එකේ කැමති folder එකකට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ Android කියන එකෙන් අහකටම යන්න ඕනි. ඒ කියන්නේ Android කියන එකෙන් අයින් වෙන්න ඕනි. එහෙම අයින් වෙලා මෙතන තියෙන මෙන්න මේ copy here කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ ෆොටෝ එක මෙතනින් ඇවිත් තියෙනවා. මෙන්න මේ වගේ. ඒ වගේම තමයි සමහර කෙනෙක්ගේ මේක වෙනස් වෙන්න පුළුවන්. ෆෝන් එකෙන් ෆෝන් එකට copy here කියලා නැතුව ඔයාලට paste කියලා වැටෙන්නත් පුළුවන්. අවසානයේට මම ඔයාලට කියලා දෙන්න යන්නේ WhatsApp වලට අලුතින්ම ආව ඒ වගේම තවත් ගොඩක් කට්ටියට එන්න තියෙන අප්ඩේට් එකක් ගැන. මේක දැනටමත් ගොඩක් අයට ඇවිත් තියෙනවා. ඒත් සමහර කට්ටියට ඇවිත් නැහැ. මොකද මගේ අනිත් ෆෝන් එකට අප්ඩේට් එක ලැබිලා තිබුණත් මේ වීඩියෝ එක කරන ෆෝන් එකට අප්ඩේට් එක තවමත් ඇවිත් නැහැ. ඒ නිසා බලන්න ඔයාලටත් මේක ඇවිද්ද කියලා. එහෙම ඇවිල්ලා තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න. මම ඔයාලට මගේ අනිත් ෆෝන් එක අරන් පෙන්නන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම අනිත් ෆෝන් එකේ WhatsApp app එක ඕපන් කරගත්තා. එහෙම ඕපන් කරගත්තට පස්සේ කලින් ෆෝන් එකේ වගේ නෙවෙයි මගේ chat list එකේ ඉන්න සමහර කට්ටියගේ මෙන්න මේ විදිහට කොළ පාටින් රවුමක් තියෙනවා DP එක උඩ. මම මේ එකක් ටච් කරගන්නවා. මෙන්න මේ විදිහට.
එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් ස්ටේටස් වලට තමයි යන්නේ. අලුත් අප්ඩේට් එකෙන් ඔයාලට ඇවිල්ලා තියෙන්නේ ඒ විදිහට කවුරු හරි ස්ටේටස් එකක් දැම්මොත් ඔයාගේ chat list එකේ එයා ඉන්නවනම් මෙන්න මේ විදිහට මෙන්න මෙතන chat list එකේ පේන්න ඉන්නවනම් මෙතන උඩින් කොළ පාටින් රවුමක් වැටෙනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට මම ඔයාලට බලාගන්න පුළුවන් ආයෙත් එකක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ආයෙත් මේ ස්ටේටස් එකට යනවා. මම මෙතනින් බැක් වෙනවා. එහෙම බැක් වෙලා ඔයාලට පුළුවන් මේ හැම කෙනාගේම ස්ටේටස් මේ ස්ටේටස් බාර් කියන එක ටච් කරන්නේ නැතුව මෙතනින්ම බලා ගන්න. ඒ විතරක් නෙවෙයි මෙන්න මේ විදිහට මම මේ ස්ටේටස් එකක් තව එකක් ටච් කරගන්නවා. මෙන්න මෙහෙම. එහෙම ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මෙයාගේ නම උඩ එක පාරක් දෙනවා. එහෙම දුන්නට පස්සේ WhatsApp business app එක පාවිච්චි කරන කවුරු හරි ඉන්නවා නම් ඔයාලට මතක් වෙනවා ඇති. ඔයාලගේ WhatsApp business app එකෙත් එහෙමත් නැත්නම් කවුරු හරි වාගේ WhatsApp list එකේ ඉන්න කෙනෙක් WhatsApp business app එක පාවිච්චි කරනවා නම් එයාලා දාපු ස්ටේටස් මෙන්න මෙතනින් මේ වගේ රවුමක් විදියට පෙන්නනවා. ඒ වගේම තමයි normal WhatsApp app එකටත් මේක දැන් අලුත් අප්ඩේට් එකකින් දීලා තියෙනවා. ඔයාලට මෙතනිනුත් පුළුවන් මෙන්න මේ විදිහට මේක උඩ එක පාරක් ටච් කරලා මෙතනින් එනවා මේ වගේ view profile photo කියලා එකක්. ඒ කියන්නේ DP එක බලන්න ඕනේ නම් ඔයාලා මේ view profile photo කියන එක දෙන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි view status. ඔයාලට ස්ටේටස් එක බලන්න ඕනේ නම් මෙන්න මේ ස්ටේටස් කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එයා දාපු ස්ටේටස් එක මෙතනින් ප්ලේ වෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දීපු මොනවාම හරි දෙයක් තේරුනේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ Telegram group එකට මම මුලින් කිව්වා වගේම join වෙන්න. එහෙම join වෙලා එක්ක මට inbox message එකක් දාන්න. එහෙමත් නැත්නම් අපේ group එකට message එකක් දාන්න. ඒකේ ඉන්න කෙනෙක් හරි ඔයාලට reply දායි. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.